මේ සොහොන හුඟක් පරණ සොහොනක්. මේ සොහොනේ අමුතු සලකුණක් තිබ්බා. ඒත් එක්කම යම්කිසි පොල් ගෙඩියකින් හදපු දෙයක් ඒක උඩින් තියලා තිබ්බා. මට මේක ෆ්‍රෙෂ් ආ. මොකක්ද තියෙන්නේ? මං කරේ ඉටි වගේ සීන් එකක් තියෙනවා නේ. පිරිත් නූලට නෑ නේ. මොකක් හරි ඔය වගේ මොකක් හරි නූලක් නේ. හ්ම්. අපිත් නිකන් හරක් වගේ හිටන් ඉන්නවා ළඟටම වෙලා. ඔව්. අපි කරන්න ඕනේ නැති දෙයක් ඒක. ගිනි තියලාද? ඈ? මොනවාරි ගිනි තියලාද? ඒ තමයි මාත් මේ බැලුවේ. මේ මෙතන උඩ අර මේ එකක් තිබුණේ. ඒක කඩලා දාලා නේද බං? කඩලා දාලාද? කඩලා දාලා නේ. ඒක නිකන් උස්සන් ගිහිල්ලා වගේ සීන් එකක්. ඒ උස්සන් ආ. ඔව් ඔව් මේ ළඟ පාත නෑ නේද? මේවා කපන්න වෙනවා. ඈ? කොතා වුණා කපන්න වෙනවා. හරි අවුලක් නෑ. වැස්ස නිසා වෙන නේ. වැහි බින්දුව වැටෙන හැදෙනේ. වැහි බින්දුව වැටෙනවා වගේ නේ. Bro, I feel like.